ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ අපි Python ගැන කියලා දෙන්න යන තුන්වෙනි වීඩියෝ එකත් එක්ක. ඒ කියන්නේ අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Python වලින් කොහොමද input එකක් ගන්න සහ ඒක මනාව ස්ටෝර් කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධව තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉස්සෙල්ලාම වෙන දෙයක් වගේ ඔයාලා Python IDE එක open කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන link එක කියලා කොට ක්ලික් කරන්න මම ෆයිල් එක ඕපන් කරගන්නවා. හරි ඔයාලට මේ කෝඩ් එක තියෙනවා මම මේක ඩිලීට් කරගන්නවා. ඔයාලට මෙතන පේනවා ඇති මගේ මෙතන ටෙක්ස්චර් එක දාගෙන මේ පැත්තට අපේ ෆයිල් එක දාගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන ටයිප් කරන්න ඔයාලට variable එකක් හදාගන්න ඕන. ඔයාලට කියනවා මම x කියලා දෙනවා. ඊපස්සේ සමාන කියලා දෙන්න. ඊට පස්සේ මෙතන හිතන්න කියලා ඔයාලා ගන්න යන්නේ සංඛ්‍යාවන් ඉන්පුට් එක දීලා නැත්නම් වචනයන් දෙකින් නෑ. අපි හිතමු ඔයාලා දශමික සංඛ්‍යාවක් ගන්න කියලා. ඒ කියන්නේ තිතකුත් තියෙනවා. ඒ කියන්නේ උදාහරණයකට විදිහට 1.0 4.3 ඒ වගේ එකක්. එතකොට දාන්න යනකොට මෙතන float කියන එක. ඔයාලා සාමාන්‍ය සංඛ්‍යාවක් ගන්නවා නම් උදාහරණයකට 12 නැත්නම් 23 ඒ වගේ සංඛ්‍යාවක් ගන්නවා නම් int කියන එක දානවා. ඔයාලා වාක්‍යයක් ගන්නවා නම් නැත්නම් වචනයක් ගන්නවා නම් උදාහරණයකට සාමාන්‍ය නැත්නම් නිමල් ඔය වගේ නමක් ගන්නවා නම් අපි ඔතෙන් ගමු දාන්න input කියන එක දානවා. මම ඔයාලට මුලින්ම සාමාන්‍ය සංඛ්‍යාවක් මේක හදන හැටි පෙන්නන්න. ඉතින් මම මෙතන int කියන එක ටයිප් කරගන්න ඕන. එතකොට ඔයාලට පේනවා int කියන එක රෝස පාට වුණා. ඊට පස්සේ මේ brackets open කරන්න. ආපහු input කියලා ලියන්න. ආපහු brackets open කරන්න. ඊට පස්සේ අර උඩුකමා දාලා ඔයාලගේ question එක අහන්න. ඔයාලට question එක හරි නැත්නම් ආපහු උඩුකමා දාන්න. ආපහු වරහන් අහන්න. ආපහු සරයක් වරහන් අහන්න. මම මෙතෙන්දී text එකක් දෙනවා. මම අහනවා what is the first digit? ඊට පස්සේ මෙතන මම තව variable එකක් create කරගන්නවා y සමානයි int input what is the second digit? මම දෙපාර brackets වහනවා. ඊට පස්සේ ඔයාලා F5 key ඔබන්න ඔයාලගේ keyboard එකේ තියෙන මම okay කියලා දෙනවා. ඔයාලට වෙන තිබුණා ideal shell එකේ තියෙනවා what is the first digit කියලා question එකක්. මම මේකට උත්තරය විදියට දෙනවා 13 කියන එක. what is the second digit මම දෙනවා 16 විදියට. එයා program එක run කරලා ඉවරයි. මොකද මම යාට කරන්න කියන්නේ. ඊට පස්සේ මම කියනවා ඒක print කරන්න කියලා අපි දීපු සංකල්පය. ඉතින් කියනවා print කරනකොට ඔයාලා මේ උඩුකමා දාන්න නැතුව නිකම් x කියන එක විතරක් තියලා ඊට පස්සේ වරහන් වහන්න. ආපහු print ඔයාලගේ අනිත් variable එක නම දාලා ආපහු brackets අහන්න. ආපහු delete කරන්න. ඔයාලට පේනවා what is the first digit? මම 14 කියලා දෙනවා. second digit එක 18 වෙනවා. ඔයාලට පේනවා 14යි 18යි කියලා. මම ඒක තවත් පැහැදිලි වෙන්න දැන් තව දෙයක් එකතු කරනවා. මෙතෙන්ට දානවා print
එතෙන්ට නැතුව අකටම එක අන්තිමට එක රන්න විදිහට දානවා ring thank you for use කියලා brackets දානවා. ඔයාලට මෙතන තව දෙයක් කම් කරගන්න පුළුවන්. ඔයාලට මෙතන මේක සම්පූර්ණයෙන්ම සිලෙක්ට් කරලා control එක X කරලා බලන්න ඔයාලට මෙතන නැති වුණා ඒ ටෙක්ස්ට් එක. ඇත්තටම මෙතෙන්දි වෙන්නේ ඒ ටෙක්ස්ට් එක වෙන තැනක ගිහින් කොපි වෙනවා. හැබැයි එතනින් නැති වෙනවා. ඊට පස්සේ ඔයාලා උඩටම ගිහින් ඔයාලට පුළුවන් navigation key වලින් මේක එහා මෙහා කරගන්න key එක. මම එතන type කරනවා bring වහරන්න ඕපන් කරලා උඩටම දාලා ඔයාලා අපි control එක X එක ඔබාගෙන cut කරගත්ත එක control එක V එක ඔබාලා paste කරගන්නවා. ඔයාලා මේ නැති එක paste කරනවා. ඊට පස්සේ ආපහු උඩුකම දාලා ආපහු brackets වහනවා. ආපහු ඒ විදිහටම අනිත් එකත් එහෙම කරනවා. ඒක control එක X එකයි ඔබලා මම copy කරගත්තා. ඊට පස්සේ ආපහු green brackets open කරලා උඩුකම දාලා control එකයි paste කරලා ඊට පස්සේ ආපහු උඩුකම වලින් වහලා brackets වහනවා. අපි මේක run කරලා බලමු කොහොමද වෙන්නේ. ඔයාලට මේ නැති what is the first digit එන්ටර් print එකකට දීලා ඊට පස්සේ අපි මෙතන question එකට පහලින් තමයි හිස්තන එකේ පිළිතුරු ලියන්න දෙන්නේ. ඉස්සෙල්ලා ඔයාලට මතක ඇති පිළිතුරු ලියන්න question එකට එහා පැත්තේ. ඔයාලට මේ නැති අරකට වඩා මේක ගොඩක්ම පැහැදිලි අපිට. ඉතින් ඊට පස්සේ මම 14 කියලා දෙනවා. ඊට පස්සේ අහනවා what is the second digit කියලා. මම ඒකට 18 විදිහට දෙනවා. ඊට පස්සේ ඔයාලට වෙන්නේ නැති 14යි 18යි විදිහට print වෙලා ඊට පස්සේ thank you for use කියලා එකක් print වෙනවා. ඔයාලට දෙන්නේ පොඩි අපහැදිලිතාවයක් ඇති. ඊට පස්සේ මම මෙතෙන්ට දෙනවා x සමානයි අපි දැන් බලමු මම තව උදාහරණයක් විදිහට අපි ෂෝට් වලින් මේක කරලා බලමු. මේක මෙහෙම දීලා මෙතන float කියන එක in කියන එක float එකකට දාගන්න. ආවම මෙතනත් float කියන එකට දාගන්න. මට අරගෙන මෙතන in එක වෙනුවට තමයි float කියන එක දාගන්නවා. ඊට පස්සේ ආවම load කරගන්නවා. all වෙනදී what is the first digit කියලා එයා question එකක් අහලා තියෙනවා. ඊට පස්සේ පල්ලෙහා roll එකේ අපිට තියෙනවා features එකකට මම 14 කියලා දෙනවා. ඊට පස්සේ what is the second digit කියලා අහනවා. මම 15 කියලා දෙනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන දශමය සංඛ්‍යාවක් වගේ තිතක් වැටලා තියෙනවා. 14.0 කියලා 15.0 කියලා. ඒ මේක plot එක අනිවාර්යෙන්ම සීන් පංගු 10න් පංගුවෙන් පිටට එහා පැත්තෙන් අනිවාර්යෙන්ම අපි ඉන්ට් එකක් නම් අනිවාර්යෙන් එයා ඉන්ට් එකට පස්සේ තිතක් තියලා ඒකට පස්සේ බිංදුවක් තියෙනවා. මම ආපහු මේක ලෝඩ් කරනවා. what is the first digit කියලා අහනවා. මම 12.2 දෙනවා. 12.4 දුන්නා. what is the second digit මම 15.6 දෙනවා. all වෙනදී ඒ float එක මෙතන print වුණා. ඊට පස්සේ අපි බලමු වචනයක් කොහොමද input කරගන්නේ. all වෙනදී මෙතන float කියන එක මම මේ bracket එකත් එක්කම float කියන එක backspace කරනවා. ඊට පස්සේ එහා end එකේ තියෙන bracket එකත් මම backspace කරගන්නවා. ඒ විදිහට y variable එකේ ඒ වගේම කරනවා.
මෙතන first digit නෙවෙයි first name කියලා දෙන්න. මෙතන second digit නවා name කියලා දෙන්න. ඊට පස්සේ load කරගෙන ආයෙත් නැති මම නැති මෙතන අහනවා what is the first name කියලා මම සමාන කියලා දෙනවා. what is the second name කියලා මම නිර්මාණ කියලා දෙනවා. all right සමාන නීම thank you for your skill කියලා දෙනවා. ඊට පස්සේ අපි බලමු මම මෙතන කරන එකක් හදන්න බලාපොරොත්තු වෙනවා. මේ සම්පූර්ණ පොයින්ට් එක මම බෑක්ස්පේස් කරගෙන ඊට පස්සේ යාට කියනවා මේකේ ටයිටල් එකක් print කරන්න කියලා. ඒ කියන්නේ print අපි ටෙක්ස්ට් එකක් දෙනවා. මෙතන flow to in කරනවාට කියලා all penalty ඊට පස්සේ මම ඒ ටෙක්ස්ට් එක වහන්න උඩු කොමා කරලා ඊට පස්සේ ආපහු බ්‍රැකට්ස් එකනවා. ඊට පස්සේ ආපහු end කරලා ආපහු end කරලා ආපහු print කරන්න කියනවා. what the first number මම අර විදිහටම උඩුකම වහලා brackets දානවා. ආපහු ඒක copy කරගෙන paste කරනවා. what is the first number කියනකොට second number කියනකොට මම දෙනවා අර පොඩි කාරණයක් අමතකුණා. අපි මේකට variable එකක් හදාගන්නවා. මම x කියන එක දෙනවා. alternativity input brackets open කරා දෙපාර කුඩු command එකෙන් brackets යවුවා. ආපහු මෙතන y සමානයි input වරන් open කරා කුඩු command එක දැම්මා. ආපහු වරන් යවුවා. හරි ඊට පස්සේ අපි x m කියනවා. ඒ කියන්නේ x modify කියන එක සමාන කරනවා. මෙතන දෙන්න ඕන අපි මෙතෙන්දී මතක තියාගන්න first number කියන එක මෙතනට with first number with dot කියන එක තියාගන්න. මෙතනත් එහෙමයි. මෙතෙන්දී අපිට මේක ගන්න ඕන float එකක්. end එකට ගිහින් ආපහු brackets වහන්න. මෙතනත් ඒ විදිහට කරන්න float වරන් open කරා end එකට ගියා වරන් වහුවා. xm සමානයි in x ඒ වගේම ym සමානයි in y. ඊට පස්සේ ආර print කරන්න පුළුවන්. xm ඊට පස්සේ ආව print කරන්න කියනවා ym. ඒක load කරගන්න. what is the first number with dot කියලා අහනවා. මම 12යි මම 3 දෙනවා. what is the second number with dot මම 15යි දෙනවා. ඔයාලට වෙන තුන dot එකට එහා පැත්තෙන් තියෙන සංඛ්‍යා දෙක සම්පූර්ණයෙන් online කරලා දානවා. ඊට පස්සේ 12යි 15යි ඇවිල්ලා තියෙනවා output එක විදිහට. ඉතින් අද දවසේ මම කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ දේවල් ටික. මම හිතනවා ඔයාලට බොහොම හොඳින් පැහැදිලි වෙන්න ඇති කියලා.
ඒ වගේම තවත් Python වීඩියෝස් බලන්න ඕන නම් මගේ channel එක subscribe කරලා අහලා තියෙන bell icon එක click කරලා මතකව update වෙලා ඉන්න. ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් Python ඉගෙන ගන්න කැමති ඒවට share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකේ තිබ්බ අඩුපාඩු ගැන සඳහන් කරලා පහින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට ජය වේවා. දවස සුබ වේවා.